අයුබෝවන් ජයන්ත උක්වත්ත අදත් සුප්‍රසිද්ධියටම බලමු ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනේ 2023 ජූලි 11 වෙනිදා මේ මොහොත වෙනකොට මාකට් එක මේ වගේ තත්ත්වයක් පේනවා. බබල්ස් වල කම්පවුන්ඩ් සහ ආවේ අදත් ලීඩ් කරනවා. ඒ අතරේ රෙන් ටෝකන් වලට ඇවිත් තියෙනවා. Kava Solana වගේ altcoins උත් perform කරනවා. mostly altcoin green territory එකේ ඉන්න බව පේන්න තියෙනවා. අපි බලමු තොරතුරු ගොඩක් තියෙනවා කතා කරන දවසේ සුපුරුදු ඔයාලට වීඩියෝස් තුනක් ලැබෙවි. මාකට් එක සම්බන්ධ විවිධ predictions bitcoin විශේෂයෙන් සම්බන්ධ predictions සහ bitcoin charts කීපයක් තියෙනවා අපිට බලන්න. ඉතින් channel එක වීඩියෝ වල රැඳලා ඉන්න අවසන් වෙනකන් වගේම සුපුරුදු විදියට ඉල්ලීමක් කරනවා. channel එක subscribe කරලා community එක grow කරන්න help කරන්න කියලා. තව අපිට 100කට අඩු ප්‍රමාණයක් අවශ්‍යයි 56000 reach කරන්න. ඔයාගේ උදව්ව අවශ්‍යයි. මේ දින 400කට අධික bear market එක අවසන් කරලා bull market එකකට එන්න ඕන මෙන්න තියෙන කාලේ. සමහර තනුව already අපි bull market එකේ ඉතින් ඉදිරි අවුරුදු දින 250ක් හෝ ඉදිරි අවුරුදු දෙකමාර හෝ 3-4 කාලයක් බුල් මාකට් එකක් කන්ටිනියු වීමට නියමිතයි. ඉතින් ඒකට පෙර සූදානම් වෙන මේ අවස්ථාවේ මෙවැනි කමියුනිටි එකකට සම්බන්ධ වෙලා ඉන්න එක ඔයාලට වටිනවා. ඔයාලට ඉම්පෝටන්ට් ඔයාලට වැදගත් වේවි. ඉතින් ඒ නිසා channel එක subscribe කරන්න මතක කරන්න එපා. මෙන්න මේ කාරණාව මම පෙන්නන්නම්. මෙන්න මේක තමයි වැදගත් කාරණාවක්. මාර්ක් ඩග්ලස් තමයි මේ කතාව කිව්වේ. මාර්ක් ඩග්ලස් කියන්නේ traders ලා investors ලා දන්න කියන පුද්ගලෙක් trading in the zone කියන පොත් සීරීස් එක වගේම තවත් වටින පොත් ගණනාවක් ලෝකයට දායාද කළ ඉන්වෙස්ටර් කෙනෙක් ෆන්ඩ් මැනේජර් කෙනෙක් කිව්වොත් නිවැරදි. කිව්ව කතාව තමයි an edge is nothing more than an indication of a higher probability of one thing happening over another. දැන් අපි ට්‍රේඩ් එකක් ගන්නවා නම් short term වේවා long term වේවා අපි උත්සාහ කරනවා ඒ ට්‍රේඩ් එකේ අපිටම edge එකක් තියාගන්න. edge එක කියන්නේ වෙනත් අයට කළ නොහැකි අපිට පමණක් ඒ කළ හැකි අනිත් අයව බීට් කරලා අපිට දිනන්න පුළුවන් මොකක් හරි එක ක්‍රමයක්. ඒක තමයි එජ් එක. මේ එජ් එක කිරීම කියනවා නම් එජ් එකෙන් වෙන්නේ මේක probability එකක් නැත්නම් සම්භාවිතාවක් වෙනත් සිදුවීම් සිද්ධ වෙනවාට වඩා වැඩි විය හැකියාවක් තියෙනවා මෙන්න මේ එජ් එක සිදුවීමට නැත්නම් මේ සංසිද්ධිය සිද්ධ වීමට. ඒක තමයි එජ් එක කියන්නේ. ඉතින් මාර්ක් ඩග්ලස් කියපු ආකාරයේ එජ් එකක් අවශ්‍යයි ඔයා ට්‍රේඩ් කරනවා නම් ඒ එජ් එක නිරන්තරයෙන් අපි උත්සාහ කරනවා ප්ලේ කරන්න. එතකොට ඒ එජ් එක සිද්ධ වීමේ සම්භාවිතාව වැඩි විය හැකියාවක් තියෙන නිසා ඒක වාසිය තමයි අපි ට්‍රේඩින් වලට ගන්න. ඉතින් ඒක මේ මාර්ක් ඩග්ලස් කියපු ආකාරයෙන් අපි යූස් කරනවා Patreon එකේ මේ තියෙන එවැනි එජ් එකක් ප්ලේ වෙච්ච අවස්ථාවක්. මේවා නිකන් S2 රෙද්දකේ ඉරිදිපටියකින් බැඳගෙන බටන් ඔබනවා වගේ වැඩක් නෙවෙයි. මේකේ යම් නිශ්චිත පිළිවෙලක් තියෙන ක්‍රමයක් අපි අනුගමනය කරනවා. ඒ ක්‍රමයට බටන් එක ඔබවම මේ සංසිද්ධිය සිද්ධ වීමේ වැඩි සම්භාවිතාවක් තියෙනවා. ඒ වැඩි සම්භාවිතාව වාසිය අපේ පැත්තට හරවා ගැනීම තමයි ඊටාම සුළු කාලයකදී කරන මේ සංසිද්ධිය තමයි ඩේ ට්‍රේඩ් කරනවා. කියන්නේ දිනක් ඇතුළත buy කරලා sell කරන එක. ඉතින් අපි මේකේ Patreon එකේ කරන්නේ crypto buy and sell within one day. සමහරවිට මේක within few minutes, within few hours වෙන්නත් පුළුවන්. ඉතින් මේ ඊයේ දවසේ අපි Patreon එකේ ගත්ත තවත් එක profitable trade එකක්. මේ එවැනි තවත් ට්‍රේඩ් එකක්. ඉතින් සමහර ට්‍රේඩ් loss වෙනවා, සමහර ට්‍රේඩ් gains අපි loss වුණොත් එකයි loss වෙන්නේ, gains આવොත් 2ක් 3ක් 4ක් 5ක් පෙරියඩ් වෙනවා 10 times. ඒ නිසා ට්‍රේඩ් එකක් 2ක් 3ක් loss වුණත් ප්‍රශ්නයක් නැහැ. මෙවැනි ට්‍රේඩ්ස් 3 4ක් ආව ගමන් අර loss වෙච්ච 1 2 3ට නැති වුණ 1 ඒවා 3ක් නැත්තම් 3R කියලා අපි කියනවා. ඒ කොටස් 3ම රිකවර් වෙනවා වින් කරන ට්‍රේඩ්ස් වලින්. ඒක තමයි අර මාර්ක් ඩග්ලස් කියපු ආකාරයේ එජ් එක ප්ලේ වීම සහායක තමයි higher probability එකක් තියෙන situation එකක් නිරන්තරයෙන් execute කරනවා. මේක තමයි day trading වල සංසිද්ධිය. ඉතින් ඔයාලට interested නම් link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් සම්බන්ධ වෙන්න පුළුවන්. ගොඩක් YouTube comments වල අහලා තිබ්බ මොකද්ද මේක වෙන්නේ කියලා. මේක වෙන්නේ කෙටිම අපි අඩුවට buy කරලා වැඩියට විකුණන එක. හැමතැනම සිද්ධ වෙන trade කරන system එක. ඉතින් ඒක දිනකින් දෙකකින් තුනකින් ඉගෙනගෙන කරන්න පුළුවන් එකක් නෙවෙයි. එක දවසකට ඕන කෙනෙකුට බටන් එකක් ඔබලා buy කරලා profit ගන්න පුළුවන්. නමුත් මේක දිනෙන් දින every day, every month, every year
කන්සිස්ටන්ට්ලි කරන්න ලේසි නෑ කෙනෙකුට. ඒක තමයි අපි මෙතන දැනුම ෂෙයා කිරීමක් වශයෙන් සිද්ධ කරන්නේ. එකම කාරණේ වෙනත් ක්‍රම නෑ මේකට පේ කරන්න සහ මේකේ පේමන්ට් මම කන්ට්‍රෝල් කරන්නෙත් නෑ. Patreon මයි කරන්නේ. පේ කරන්න පුළුවන් ක්‍රෙඩිට් කාඩ් වලින් සහ ක්‍රෙඩිට් කාඩ් වලින් බැරි නම් PayPal account එකක් හදලා ඒ හරහා පමණයි වෙනත් විකල්ප මාර්ග නැති බවත් කරුණාවෙන් සලකන්න. Binance Bitcoin daily chart එක මේ පේන්නේ Bitcoin නැවතත් උත්සාහ කරනවා අර previous 31,500 price එක reach කරන්න. මේ මොහොතේ පොඩි drop එකක් තියෙනවා daily candle එක බැලුවොත් 30,000ට උඩින් price එක තාම ඉන්නවා. 30,528යි මේ candle එකේ highest level එක Bitcoin reach කරා 30,800 දක්වා. නමුත් පොඩි drop එකක් මේ මොහොතේ. හැබැයි දවසේ candle එක green වගේම නැවත උත්සාහ කරනවා මේ උඩ තියෙන white line එක පැත්තට price එක move කරන්න. නමුත් ඉදිරියේ එන නිවුස් සම්බන්ධයෙන් කන්සර්න් එකක් තියේවි මාකට් එකේ. නිසා දවස මම personally විශ්වාස කරනවා අද අඟහරුවා දවස අපිට බැංකු වලට තාමත් සඳුදා රැය. නමුත් දැන් අඟහරුවාද දිනේ ඊට පස්සේ බදාදා විශේෂ දිනයක් 12 වෙනිදා දිනය. ඉතින් ඉන්ෆ්ලේෂන් නම්බර්ස් වාසි සහගත නම්බරයක් ඒවි කියන විශ්වාසයක් තියෙනවා. ප්‍රෙඩික්ෂන් එක 3.1. previous number එක ඔයාලට මතක නම් CPI year over year 4%, core CPI year over year 5.3. එතකොට CPI year over year 4% එක 3.1 දක්වා drop වෙවි කියන විශ්වාසය මාකට් එකේ තියෙනවා. එමුණොත් හොඳයි ක්‍රිප්ටෝ වලට වගේම stocks වලට. core inflation එක කියන්නේ food and energy categories දෙක අයින් කරපුවම inflation එකත් drop වෙවි කියන විශ්වාසය තියෙනවා. ඒකට හේතුව vehicles වගේම rental accommodation වගේ sectors වල price එකේ යම් රිලැක්ස් වීමක් තියෙනවා. ඒක කෝ ඉන්ෆ්ලේෂන් එක පහළ ගියන සමත් විය හැකි බවට ඇනලිස්ට්ලා එක්ස්පෙක්ට් කරනවා. ඒ නිසා තමයි previous number එක 5.3 මෙවර number එක 5 දක්වා drop වීම. ඉතාම විශේෂයි මේ කෝ ඉන්ෆ්ලේෂන් එක year over year drop වීම. කෝ ඉන්ෆ්ලේෂන් එක දැන් CPI overall නැත්නම් headline inflation overall inflation එක drop වීමක් තිබ්බත් core inflation එකේ drop වීමක් තිබ්බේ නැහැ. ඒකට හේතුව වාහන වියදම vehicle cost එක වගේම automobile cost එක වගේම rentals accommodation වගේ වට යන වියදම පහළ නොබැසීම තමයි core inflation එක drop නොවෙන්න හේතුව. නමුත් මෙවර එකේ යම් ලිහිල් වීමක් තියෙවි කියන විශ්වාසය තියෙනවා. යනු ඉන්ෆ්ලේෂන් drop වෙන්න පුළුවන්. ඒ drop වීම සිද්ධ වුණොත් බදාදා පස්සේ මාකට් එකට හොඳ තත්ත්වයක් ඒවි. නමුත් මේජර් නිවුස් එකක් ඇතුළට ඉන්වෙස්ටර්ස්ලා ට්‍රේඩ් කිරීමේ යම් චකිතයක් පෙන්වන බව පේනවා. ඒක තමයි ඊයේ දවසේ Bitcoin price එක 31,000 reach කරා. ඊයේ දවසේ highest level එක reach කරා අතරම $31,045. ඒ එනවත් එක්කම අපව ඩ්‍රොප් වුණා. දැන් අද දවසේ තාමත් උත්සාහ කරන බව පේනවා. නමුත් පුෂ් කරනවා සෙලර්ස්ලා හේතුව නිවුස් එකේ තියෙන අන්සර්ටනිටි එක. නිවුස් එක අන්සර්ටන්ම නෑ. ඇත්තටම සර්ටන් නිවුස් එකක් තියෙන්නේ බෙටර් ඉන්ෆ්ලේෂන් නම්බර් එකක් එවි කියලා. ඒත් මේජර් නිවුස් ඇතුළට ගොඩක් ට්‍රේඩර්ස්ලා හරි කෝෂස් බව පේනවා. මේ සතිය ලොකු සතියක් විශාල සිදුවීම් සිද්ධ වෙන සතියක්. ඒතකොට බදාදා තමයි මම කිව්වේ කලින්. ඊට පස්සේ ෆෙඩ් ප්‍රෙසිඩන්ට්ස්ලා කීප දෙනෙක්ම කතා කරනවා. බාකින් කැෂ්කරි බෝස්ටික් ඇට්ලන්ටා ෆෙඩ් ප්‍රෙසිඩන්ට් බෝස්ටික් වගේ අය කතා කරනවා. ඒගොල්ලන්ගේ කතා වල ඒගොල්ලෝ කියන දේවල් සම්බන්ධව අවධානයක වේවි. ඒ වගේම 13 last initial jobless claims වගේම PPI numbers release වෙනවා. producers inflation numbers PPI කියන්නේ. ඊට පස්සේ consumer sentiment on Friday. ඉතින් මේ කතන්දර ටික ඊටාම වැදගත් මාකට් එකට. ඒ නිසා මාකට් එක අද දවසේ පොඩි sideways move එකක ඉන්න බව පේනවා. ඒ කතාවම තමයි මේ වාර්තාවෙත් එන්නේ. crypto intelligence කියන Bitcoin surges as it breaches 31,000 මේ ඊයේ සිද්ධිය 31,745ට ගියේ. Bitcoin වල මේ price range එක අන්තිම වැදගත්. මම ඉදිරියේදී අපි කතා කරමු තවත් තොරතුරු Bitcoin සම්බන්ධයෙන්. Bitcoin මේ වෙනකොට 30,000 සහ 31,000 කියන පොඩි ඩොලර් 1000ක වගේ price range එකක් ඇතුලේ 30,000 වැටෙන්නේ නැහැ. හෝල් නම්බර් එක නිසා 31,500න් උඩට යන්නේ රෙසිස්ටන්ස් එකක් තියෙන නිසා. ඒ නිසා මේ වෙනකොට price එක ගොනු වෙලා තියෙනවා මේ 30 31.5 1500 විතර price range එකක් ඇතුළට. මේ ලොකු පුංචි price range එකකට price එක ගොනු වුණාම සාමාන්‍ය explosion එකක් විය හැකි. resistance එකේ තියෙන නිසා එතනින් උඩට යන්න පුළුවන් කියලා ඉතාම පහසුවෙන් කියන්න බෑ. resistance එකේ ඉන්නකොට සාමාන්‍ය price explosion එක එන්න ඕන පහළට. නමුත් බුලිෂ් කතන්දර ගොඩක් තියෙන නිසා Bitcoin සම්බන්ධව ඔතනින් breakout වීමේ chance එකකුත් තියෙනවා. ඉතින් මේ bulls සහ
බෑස් අතර never ending struggle එක මේ මොහොතේ 30 සහ 31500 අතරේ සිද්ධ වෙන බව තමයි පැහැදිලිව කිව හැකි. අපි තවත් ගොඩක් තොරතුරු තියෙනවා. ඒව බලමු එන්න ඉදිරි දෙවෙනි වීඩියෝ එකකට.